හරි මෙතනින් අපි මෙතනින් කන්ට්‍රෝල්ලා ක්‍රියේට් කරලා ගන්නවනේ. මේ ක්‍රියේට් කරලා ගන්න එකේ ගත්තට පස්සේ පුතේ එකපාරට මේ බ්ලෙන්ඩින් ඔප්ෂන් එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ ලේයර්ස් වලට විතරක්. අනිත් ඉමේජස් වලට ප්‍රශ්නයක් නැහැ. පළවෙනියෙන්ම ගන්න ලේයර් එකේ මෙන්න මෙහෙම ඉබ්බෙක්ගේ මාර්ක් එකක් වැටලා තියෙනවා. ලොක් වෙලා තියෙනවා ලේයර් එක. ඒ වගේ වෙලෙක මේ බ්ලෙන්ඩින් ඔප්ෂන් එකට යන්න දෙන්නේ නැහැ ඔයාලට. හරි? මෙතනත් FX එක වැඩ කරන්නේ නැහැ. ඒ වගේ වෙලෙක මේ ලේයර් එකේ මෙන්න මේ ඉබ්බගේ මාර්ක් එක ලොක් එක අරින්න ඔයා කරන්නේ එතන ඩබල් ක්ලික් කරන්න. මේ ලේයර් එක වල ඩබල් ක්ලික් කරන්න. කළාට පස්සේ මැසේජ් එකක් එනවා. ඒක ඕකේ කරන්න මම මේ මැසේජ් එකේ දේවල් පස්සේ කියා දෙන්නම්. ඒක ඕකේ කරන්න. එතකොට මේක සාමාන්‍ය විදියට හැදෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් රයිට් ක්ලික් කරලා හරි නැත්නම් FX එකෙන් හරි නැත්නම් ලේ ස්ටයිල් වලින් හරි කැමති තැනකින් බ්ලෙන්ඩින් ඔප්ෂන් එකට යන්න පුළුවන්. ඒකට පස්සේ ඔයාලට පුළුවන් අර ග්‍රේඩියන්ට් එකට ගිහිල්ලා ඔයාලට ඕන විදියට කලර් එක ආදේශ කරගන්න. පැහැදිලිද? මේ කලර් එක Tamanට ඕන විදියට ඇන්ගල් කරන එක ඒවා Taman කරලා බලන්න. හරි? හරි. එතකොට ඔයාලට එහෙනම් මෙන්න මේකත් කරන්න පුළුවන්කම තියෙනවා. හරි මම ඒකත් එවන්නම්. අද ওই ටික අනිවාර්යෙන් දැන් සුට්ටෙන් මම ඒ ටික දානවා ඔයාලට. අනිවාර්යෙන් දාලා තමයි අද මම ඒක එවන්නේ. ඒක පුළුවන්. එතකොට පළවෙනි ප්‍රැක්ටිකල් එක මේක ඊට පස්සේ මේක තාම බෑ. ඒක මම තාම කියා දීලා නැහැ. මේක බෑ තාම. දැන් බලන්න මේක මෙන්න මේක ඔයාලට පුළුවන්. මම මේක එවන්නම්. මේකෙන් බලන්න ඉස්සෙල්ලාම කරන්න තියෙන වැඩේ. හරි. අපි ඉස්සෙල්ලා මේකේ end එක. ඔයාලා දන්නවනේ දැන් image එක open කළාම end එක ඉස්සෙල්ලා බලන්න. මෙන්න මේක තමයි end එක. ඔයාලට තියෙන්නේ අර images පාවිච්චි කරලා මෙන්න මේක හදාගන්න. ඒක ඔයාලට පළවෙනි එකේ කළා වගේම ඔන්න මේ පින්තූරේ තියෙනවා. ඒකට කපලා කරලා ගන්න තියෙන්නේ. හරි. ඊළඟට මේක තියෙනවා කපලා කරලා ගන්න තියෙන්නේ. හරි. ওই ටික අරගෙන මෙන්න මේ end එක හදන්න තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. layer palette එකේ ඉස්සරහට පිටිපස්සට ගෙනියන හැටි කියා දීලා තියෙනවා. ඊළඟට මම එක image එකක් අරන් දෙකක් ගන්න හැටි කියා දුන්නා නේද අර බව් වගේ කියන්නේ. ඔව් සර්. කියා දුන්නානේ. හරි. එතකොට මේ විදිහට මේක හදන්නත් පුළුවන්. එහෙනම් මෙන්න මේ ටික හදන්න ඕනේ. මම එතකොට මේ ටික අද එවනවා. අපි අනිත් ටික ඊට පස්සේ එමීට කරමු. හරි. එතකොට පුතේ අද අපි ඔන්න ඔය ටික තමයි කතා කළේ. ඔය කතා කරපු ටික පැහැදිලි නේද ඔයාලට? කියන්න පුතේ පැහැදිලි නේද? ඔව් සර්. හරි. එතකොට එහෙනම් අපි දැන් 9:45යි අපි රෙකෝඩින් එක මෙයා කරගන්නත් තියෙනවා. මම රෙකෝඩින් එකක් දාන්නම්. ওই ටික බලලා ඔය වැඩ ටික මම අද දැන් ෂුට්ටෙන් එවනවා ඒ ප්‍රැක්ටිකල් සෙට් එකම. ඒ ටික කරලා හිටන් ඉස්සෙල්ලා ඒ ප්‍රැක්ටිකල්ස් කරන්න කලින් කියා දුන්නේ ඒවා ටික හැම එකක්ම ආපහු බලන්න. බලලා අපි ඒ ටිකත් කරලා ප්‍රැක්ටිකල්ස් ටිකත් කරගෙන යන්න. ඉඳුවර ඔයත් කරලා පුතේ එවන්න. හරි? हाँ सर अरके मैं भागයක් කරා සර්. ඒකේ කළාද පුතේ? ගෲප් එකට දාන්න කිසි ප්‍රශ්නයක් නැහැ. අර සර් ඔව් කියන්න. අර මේ ඇපල් ගෙඩියේ පිටිපස්සට ළමයා ගන්න එපා. ඔව්. අර එතන ඉන්නේ සර්. එතන ඉන්නේ. ඒක ගන්න හැටි මතකයි නේද පුතාට? වීඩියෝ එක බලන්න චුට්ටක් හරි අමතක නම්. ඔව් සර්. හරි. එහෙම බලලා හිටන් ඒ ටික කරලා එවන්න. හරි ගෲප් එකට දාන්න. ඊට පස්සේ ඔයාලා තනියම දැන් ඒවා ඔව් සර්. ප්‍රැක්ටිකල්ස් හදන ඒවා. එතකොට ඔයාලා තනියම මොනවා හරි ඩිසයින් කළා නම් ඒ දැන් ප්‍රැක්ටිකල් හදන ඒවා ගෲප් එකට දාන්න. තනියම මොනවා හරි ඩිසයින් කළොත් මට පර්සනල් දාන්න. ඊට පස්සේ මම ඔයාලට මැසේජ් එකක් දෙන්නම්. ඒක ඕකේ නම් ගෲප් එකට දාන්න කියලා. හරි. ප්‍රැක්ටිකල් කරන ඒවා මට දැම්මත් කමක් නැහැ. ගෲප් එකට දැම්මත් කමක් නැහැ. හරි. ගෲප් එකට දාන්න. එතකොට යාළුවෝ ටිකටත් මොටිවේෂන් එකක් එනවා. එතකොට ඒගොල්ලොත් ආසාවෙන් කරන්න බලනවා. හරි. එහෙනම් පුතේ අදට අපි මොකද ක්ලාස් එක නවත්තමු. එහෙනම් ලබන සතියේ හම්බ වෙමු. හරි. ආයුබෝවන් එහෙනම්. ආයුබෝවන් සර්. good night. good night. ආයිබෝවන් සර්. ආයුබෝවන් දාන්නේ good night. good night සර්.